හායි යාළුවනේ. කොහමද? අද ඉතින් අපේ චෙෆ් කුෂානි මේ චෙෆ් කිට් එකකුත් දාගෙන ලෑස්තිලා ඉන්නවා. ඔයාලට රස කෑමක් හදන විදිහ කියලා දෙන්න. මොනවද අද හදන්න යන්නේ? අද අපි ගෙදරදී රසට මාළු පාන් එකක් හදාගන්නේ කොහොමද කියලා තමයි බලන්නේ. මම මේ දවස්වල පොඩි වැස්සකුත් යනවා. ඒකින්න මේ කුෂානිට අපිට මාළු පාන් හදලා දෙන්නම් කිව්වා. උණු මාළු පාන් ගෙදරදී කන්න ලෑස්ති වෙන්න හදන්නේ. එහෙනම් අපි මෙතනින් එහාට වැඩ කටයුතු කරලා අපි චෙෆ් කුෂාන්ට බාර දෙමු. අපි හැමදාම දකින්නේ ඔයාලා අපි ඊළඟ මේ කෑම කඩන කෑම කනවා විතරනේ. ඉතින් අද උන්න අපිම හදලා අපිම රස කෑමක් කන්නයි යන්නේ. අද අපි මාළු පාන් 6ක් හදාගන්න ඉදන් පෙන්නන්නේ ග්‍රෑම් 250කින්. අද ගන්න අපි අවශ්‍ය අමුද්‍රව්‍ය ටික මම කියලා දෙන්නම් මොනවද කියලා. පිටි ග්‍රෑම් 250යි. සීනි තේ හැන්දයි. ලුණු තේ හැන්දයි. පිටි තේ හැන්දි 2යි. බිත්තරයයි. එක්ස්ට්‍රා ග්‍රෑම් 15යි. ඊස්ට් ග්‍රෑම් 5යි. ඊස්සේ වතුර මිලිලිටර් 100ක්. පාන් පිටියකට ඉස්සෙල්ලාම සීනි දා ගන්නවා. ඊට පස්සේ කිරි පිටි ටික දා ගන්නවා. ඊට පස්සේ ලුණු ටික දා ගන්නවා. ඊස්ට් ටික දා ගන්නවා. ඊට පස්සේ මේ ටික කලම් කර ගන්නවා ටිකක්. අතින් කවලම් කරගන්න මේ විදියට. ඊතර ටික දා ගන්න ඊට පස්සේ ඊට පස්සේ පොඩක් කලම් කරගන්නවා මේ විදියට. ඊට පස්සේ වතුර ටික දදා කවලම් කරගන්න ඕන. ඩෝ එක කනා ගන්න. ටික දා ගන්න. වතුර එකවරම හලන්න එපා. කලවම් කරගන්නවා දාගෙන. හොඳින් කවලම් කරගන්න. හොඳින් පද වෙනතුරු අනා ගන්න ඕනේ ඇස්ට්‍රා ටික. ඇස්ට්‍රා ටික මේ හොඳට උනා ගන්න ඕනේ මේ පිටියකට. කෑම කනවා වගේ හදන්නත් හොඳට දන්නවනේ. ඈ? හොඳ බේකරි වාස් උන්නේ නැහැ. කොහොමද හදන්නේ නැතිද? හොඳට මේ වගේ අනා ගන්න. පණ දාගන්නේ. හොඳ පැනගෙන අනන්න ඕනේ. හොඳට අනා ගන්න ඕනේ ඉතින්. ඇස්ට්‍රා ටික මේ හොඳට මේ වෙනකන්. හොඳ ඩෝ එකක් ගන්න නම් හොඳට අනා ගන්න ඕනේ. කනතරම් ලේසි නෑනේ හදන්න කියලා. කනතරම් ලේසි නෑ ඉතින්. සල්ලි ගන්න දීලා යන එක තමයි ලාභ. අපි ඉතින් පිරිසුදුර ගෙදර හදා ගන්න ඕනේ. ඉතින් මේ වගේ මහන්සි වෙන්න ඕනේ හදා ගන්න. මොකද? ඒකේ හොඳ ෆේෂියල් එකක් දාන්න පුළුවන් අයියට. නවසවා ගැනීමද? නවසවා ගැනීම. බේකරි පේස්ට්‍රි ෆේෂියල් දාන්නේ නැහැ. භූමි කාලේ පැක් එකක් හොඳ පැක් එකක් දාන්න හදන්න අයියගේ මුණට. අපි පැක් එකක් දාන එකක් වීඩියෝ එකක් ගේනකො අයියට. නෑ. පාවඩ කරලා ගන්නවා. ඔගේ පිටි ටිකක් උඩින් දාගෙන තවර ගන්නවා. මේ ඇලෙන්නේ නැති වෙන තමයි අපි මේ පිටි දාගන්නේ මෙහෙම. ගාගන්නේ පිටි. අපි මෙහෙම ඩොක මෙහෙම කළා. හොඳට මෙහෙම හොඳට බර දීලා අනන්න ඕන. මේක හොඳට පදම හොඳට එන්න ඕන. අපි හොඳට අනා ගන්න ඕන නැත්තම් හොඳ අපිට හොඳ ඩෝ එකක් එන්නේ නැහැ. හොඳට මාළු පාන් එක එන්නේ නැහැ. බේක් කරගද්දී හොඳට මේ වගේ අතින් මෙහෙම කරලා දෙපැත්තට අදින්න ඕනේ මෙහෙම. දැන් පොඩ සොෆ්ට් වෙගෙන එනවා අපේ ඩෝ එක. අතන සොෆ්ට් වෙනවා. ඔව් අතන මේ සොෆ්ට් වෙනවා අපිට. කියන අතේ ඇලෙන්නේ නැති. ඔව් ඇලෙන්නේ නැති ගානට සොෆ්ට් එකට අපේ ඩෝ එක එන්න ඕනේ. එක්කම මාත් චුට්ටක් දන්නවා. මේ වගේ හොඳට පාන මේ අපේ ඩෝ එක මේ හොඳට සොෆ්ට් මේ වනේ සොෆ්ට් ඩෝ එකක් කියලා තියෙන්නේ. දැන් අපි මේක විනාඩි 45ක් තියාගන්න ඕනේ. මේ යටට තෙල් ටිකක් දාගන්න. මම හොඳට මේක තෙල් එහෙම වටේම තවර ගන්න. ගාව ගන්න තියෙන හොඳට. ඊට පස්සේ අපි තෙල් ටිකක් අතරත් අරගෙන මේ වගේ
මෙහෙම වටේට ගා ගන්නවා. අපේ මේ ඩෝ එකේ මෙහෙම අරන් ගාලා මෙහෙම තියාගෙන ඒක අපි හොඳට වහ ගන්න ඕනේ. සෙලෝ ප්ලේන් කොලයකින් හරි පිගානකින් හරි මේ ආවරණය කරගන්න ඕනේ අපි. පුලන් අදින්න නැති වෙන්න. අපි මේ දැන් ආවරණය කරමු. අපි දැන් විනාඩි 45 මේ පිපෙන්න තියලා තියෙන්නේ. අපේ ඩෝ එක ඩබල් සයිස් වෙන්න ඕනේ. ඊට පස්සේ තමයි අපි මේක මේව කරගන්නේ. අපි එතකන් ඒ විනාඩි 45 මේ අතර අපි වැඩ ටික කරගමු. ෆිලිං එක හදාගන්න. දැන් මේ අලගෙඩියක් අපි තඹ ගන්නවා. අපි අයිස්ක්‍රීම් කනවා. මාළු බං හදලා රත් වෙලා නිවා ගන්න අයිස්ක්‍රීම් කනවා. අයිස්ක්‍රීම් කියනවනේ දිගා. මම දැන් චෙෆ් කෙනෙක්ද? ෆිලින් එක හදාගන්න ඕන ටික අපි ලෑස්ති කරගත්තා. මේ අවශ්‍ය පදන් අපි මේ බඩු ටික අපි සේරම ගත්තේ. සැමන් ටිකක්. ඊළඟට අල පොඩි කරගෙන තියෙනවා. ඊළඟට ලුණු පොඩියට කපාගෙන තියෙනවා. ලීක්ස් පොඩියට කපාගෙන තියෙනවා. ඊස්සේ ආයේ කරපිංචා පොඩියට කපාගෙන තියෙනවා. ආයේ සුදු ලුණු පොඩියට කපාගෙන තියෙනවා. ආයේ අමු මිරිස් පොඩියට කපාගෙන තියෙනවා. ඊට පස්සේ මිරිස් කුඩු ටිකක්, කැලි මිරිස් ටිකක්, කම්මිරිස් කුඩු ටිකක්, කහ ටිකක්, මේ කුරුඳු ටිකක්. ඒ ටික තමයි අපේ බඩු වලට අද යන්නේ. මොන අපි තෙල් සල්පයක් දා ගන්නවා. ගොඩක් දාන්නේ තෙල් චුට්ටක් දාගන්න. තෙල් හොඳට රත් කරගන්න. අපි පොඩ්ඩක් ගින්දර අඩු කරගන්නවා. ඉස්සෙල්ලාම අපි සුදු ලුණු ටික සේරම ටික දාගන්න. හොඳින් කලවම් කරගන්න මෙහෙම. හොඳ සුවඳක් එනකන් රත් කරගන්න. මේක පාටත් වෙනස් වෙනවා. දුමුරු පැහැට එනවා. දුමුරු පැහැට ආවට පස්සේ අපි කරපිංච කොළ ටික දාගන්නවා. කරපිංච කොළ ටිකයි මේ කුරුදු ටිකයි දාගන්නවා. කලවම් කරගන්න හොඳින්. ඊපස්සේ අමු මිරිස් ටික දාගන්නවා අපි. ලුණු පදමට දාගන්නවා. ලුණු ඔයාලගේ පදමට දාගන්න. ඊට පස්සේ අපි මිරිස් කුඩු, මිරිස් කෑලි, කහ ඒ ටික දාගන්නවා. දාලා හොඳට කවලම් කරගන්න. ඊට අපි ලුණු ටික දාගන්නවා. ගින්දර පොඩ්ඩක් අඩු කරගමු. ඊට පස්සේ අපි මෙහෙම පොඩ්ඩක් අත් කරගෙන ලීක්ස් ටික දාගමු. පොඩ්ඩක් කොහොම තැම්බෙන්න තියන්න. ඊට පස්සේ දාගන්නේ සමන් ටික. සමන් ටික දාලා කලවම් කරගන්න. අපි දැන් ඊළඟට අල ටික දාගන්නවා. අපේ පදම හරි දැන් මේ බලන්න. දැන් අපි කොහොම බා ගන්නවා. ලිප ඔෆ් කරලා ඔන්න. අපි දැන් අපේ ඩෝ එක මේ පිපිලාද කියලා බලමු. බලන්න ඩෝ එක 3 වෙනක් වගේ පිපිලා දෙගුණ නෙවෙයි 3 ගුණේ පිපිලාද. හරි සතුටුයිනේ. අපේ මාළු පාන් අද හොඳට එනවා. ෂුවර්. අපේ ඩෝගේ හරි සීසි දෙකක් තියෙනවා මේ බර. අපි දැන් එක 7කට මේ 6කට කඩා ගන්නවා. අපි මෙහෙම තියාගෙන පොඩ්ඩක් ඇදලා අපි කපා ගමු. මේක මාංශ කපා ගමු.
අපි මෙහෙම හොඳට රෝල් කරගන්නවා. එකත් මෙහෙම. අපි මෙහෙම විනාඩි 20ක් විතර පිපෙන්න තියෙනවා. අපි ෆිලින් එක මැදට දාගන්න තමයි දැන් මේ හදන්නේ. මෙහෙම බණ එක මෙහෙම ගහනවා මේ පැත්තට. ඊට පස්සේ මෙහෙම අඩ මෙහෙම කරලා දාගන්න මේ ගාන මිශ්‍රණය. මේක මෙහෙම මේ පැත්තට එහෙම අදිනවා. ඊට පස්සේ මේක අතර මෙහෙම අදිනවා. ඊට මේක මේ පැත්තට මෙහෙම අදින්න තියෙනවා. ඊම තමයි ත්‍රිකෝණයට දාගන්න. ඔව් ත්‍රිකෝණ හදාගන්න එහෙම. ඒක වරු තව එකක් හදලා වෙන. එතකොට ඇලිලා තිබුණ නැත්නම් මෙහෙම තද කරගන්න. තද කරගන්න තියෙන්නේ එහෙම. චෙෆ් තමයි. අපි දැන් එක් වොෂ් කරගෙන තියෙන්නේ. අපි දැන් ඊට පස්සේ oven එක ප්‍රීහීට් කරගන්න මේ සෙල්සියස් අංශක 200 දාන්න. මේ උඩිනුයි යටිනුයි දෙකම දාන්න ගින්දර. විනාඩි 10ක් ප්‍රීහීට් කරගන්න. ඔන්න අපේ මාළු පාන් ටික අද ලස්සනට පිපිලා තියෙනවා බලන්න. හොඳට පිපිලා තියෙන්නේ. oven එක ප්‍රීහීට් වෙලා ඉවරද? ඔව් oven එක ප්‍රීහීට් වෙලා ඉවරයි. දැන් අපි oven එකට දාගන්නවා බේක් කරගන්න මාළු පාන් ටික. කොච්චරද? විනාඩි 20ක් 25ක් තමයි අපි බේක් කරගන්නේ. එහෙනම් අපි විනාඩි 25කින් හම්බෙමු. පොඩක් එක්කම අපේ මාළු පාන් ටික බේක් වෙලා අපි දැන් මාළු පාන් ටික බාගමු. බලන්න අද ලස්සන පාට බලන්න. දැන් මොකද වෙලා? අපේ දැන් ටී ටයිම් එක. ඉතල දැස්සේ ඉති. මාළු පාන් කනවා. මාළු මේ වගේ ඒකත් එහෙනම් අපි මාළු පාන් රස විඳිනවා. එහෙනම් මේ මාළු පාන් ටයිම් එක